I want something. Mom, Thank you. We got this. Mom, Mom, Yeah. Mom, There you go. Mom, can I have some of this? Oh, you asked for this. £7.80, please. Thank you. Would you like a receipt? No, thank you. මේ අපි ඩයිනසෝ ලයිව් ඇඩවෙන්ච් එකට ගිහින් යන ගමන්. ඉතිං ඒ වීඩියෝගෙත් මම කිව්වන පරිසරේ මාරම ලස්සනයි කියලා. ඒ ලස්සන අත්විඳගෙන එන ගමන් පොඩ්ඩි බඩගින්නක් ආව නිසා අපිට හිතුණා අයිස්ක්‍රීම් එකක් කන්න ඕනි කියලා. ඉතිං අයිස්ක්‍රීම් කන්න අපි සාමාන්‍යයෙන් මෙහ යන්නේ ස්නූක්බෙරි ෆාම් එකට. ඉතිං ස්නූක්බෙරි ෆාම් එකට ගිහිල්ලා එතන අපි යනකොට නම් පොඩි පෝලිමක් වගේ එකක් තිබුණා. මේකේ අයිස්ක්‍රීම් හරිම රසයි. මේ නැචරල් ෆ්ලේවර්ස් තියෙන ගොඩක් වෙලාවට. ඉතින් මේකේ එක එක ෆ්ලේවර්ස් තියෙනවා. මේ තෝරගන්න ෆ්ලේවර් එක මොකක්ද කියලා හිතා ගන්න බෑ. ඉතින් අපි එතෙන්ට ගියාට පස්සේ තමයි ඩිසයිඩ් කරන්නේ මොන වගේ ෆ්ලේවර් එකක්ද අපි අද කන්නේ කියලා. ඉතින් බලමු අපි කොයි වගේ ෆ්ලේවර් එකක්ද කෑවේ කියලා. chocolate brown තියෙනවා. caramel pecan. යම් කියලා කැරමල් කරන්නේ. මොකද ගන්න? There you go. Can I say Another one? Can I get This one you with the mint chocolate එකක් and one sweet? this one ඒ යම් කියන එක. යම් කියලා තියෙන. එකයි I want two ice creams in rain. නැත්නම් වෙනවා ඒ දෙක. හරි පොඩ්ඩක් ඒ ඔක්කොම එකයි. මොකක්ද ඕඩර් කරන්නේ? Is that completed? This one, that one. That one. This white color one. Huh? It's the yellow one with some බලන්න ice නැත්නම් හොඳ කරමු This one. Ah. හරියන්නේ May make a little bit. Can we have one white mountain? White Mountain. Yeah. Yeah, in a cone. Guys, enjoy. Thank you. A cup, please. Yeah. ඒක දොයාට ඕනේ බබා. What else can I get for you? නූටෙලා. නූටෙලා. In a tub? යා Yeah. I want something. Mom, Thank you. We got this. Mom, Mom, Yeah. Mom, There you go. Mom, can I have some of this? Oh, you asked for this. £7.80, please. Thank you. Would you like a receipt? sorry No, thank you. Bye-bye. අපි දැන් ජුරාසික් ලයිව් ඇඩ්වෙන්චර් එකට ගිහින් එන ගමන් පොඩි බඩගින්නක් ආව හින්දා අයිස්ක්‍රීම් එකක් කන්න ආවා. සුපර්. දැන් ස්නූක්බරි අයිස්ක්‍රීම් එකේ ඉන්නේ අපි. ඉතින් ඔන්න මේකේ ඔය තියෙනවා විදිහට flavours අයිස්ක්‍රීම් එක ගොඩාක්. කන අතරතුරේ ඉස්සක් පොඩි තියෙනවා. ප්‍රමෝෂනල් මොකක්ද select වීඩියෝ කරගන්න පාරකුත් දැම්ම decide ස්නූක්බරි කරගන්න. අයිස්ක්‍රීම් එක ගැන. අපි නිකන් රැන්ඩම්ලි තමයි ආවහම සිලෙක්ට් කරගන්නේ. ගිය පාර ඇවිල්ලා ගත්ත පට්ට පජා ලැවැන්ඩර් ෆ්ලේවර් අයිස්ක්‍රීම් එකක් ගත්ත බබා. කටේ තියන්න බෑ ලැවැන්ඩර් මල් සුවඳයි. ලැවැන්ඩර් මල් සුවඳ උනාට ඒ රසට කන්න බෑ. මේ අද අපි ගත්තේ වයිට් මවුන්ටන් එකයි
අනික මොකක්ද? අනිත් එක චොක්ලට් එක මොකක් හරි Snoop. ඩෙත් ටු චොක්ලට් හරි මොකක් හරි එකක් ගත්තේ. ඒක රසයි දෙකම රසයි අද ගත්ත. මේක තමයි ගොඩක්ම රස. මේ වයිට් මවුන්ටන් එක මේක මාරම රසයි මාරම කිරි රහයි. මං කමු එක. කාලා මදියලා තව එකක් ගිහිල්ලා ඒ මොනවද ටැබ්ලට් වගේ තියෙනවනේ මොනවද? තරගම. ඔව්. තියෙනවද? පොඩි පොඩි පෙබල්ස් වගේ තියෙනවා. වයිට් චොක්ලට් මොනවා හරි තියෙන්නේ. යාමතුම ෆීලින් එකක් යන්නේ. මාරම රහයි. ටෙස්ට් කරන්න මොන රසයක් නැත. White Mountain. So, here we go.